මේ වීඩියෝ එකේදී මම ඔයාලට අරන් ආවේ පොඩි පණිවිඩයක් දෙන්න. ඒ තමයි මගේ කෝස් එක. ඒ කියන්නේ මගේ කලින් ඔයාලා රුපියල් 2500ට මම ඔයාලට කෝස් එකක් ලබා දුන්නා. 2500 දුන්නා, 18 දුන්නා, 1500 දුන්නා. එක එක මිල ගණන් එක එක ඒ කතා කරන මල්ලිලා නංගිලා ඒ අයගේ ආර්ථික තත්ත්වයන් මත මම එක එක මිල ගණන් වලට මේක ලබා දීලා තියෙනවා. ඉතින් මේකෙදී සමහර අයට මම නොමිලෙත් මේක ලබා දුන්නා. ඉතින් ඔන්න ඔයාලට මම තව ඔෆර් එකක් දීලා තියෙනවා. ඔයාලට මම දුන්නා මේ කෝස් එක ගනිද්දි දීපු ලින්ක් එක. ඉතින් අන්න ඒ ලින්ක් එකට ආයෙ යන්න දැන් ආයෙ ගියාට පස්සේ ඔයාලට පෙනෙයි අලුත් වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒ දාලා තියෙන වීඩියෝ එක දැම්මම බලන්න. කෝස් එක ගත්ත අය, මගේ කෝස් එක ගත්ත අය ඔයාලට මම ලින්ක් එකක් දීලා තියෙනවා. ඒ දීලා තියෙන ලින්ක් එක දැන් ආයෙත් බලන්න. ඊට පස්සේ ඔයාලට දැනගන්න පුළුවන් මොකද්ද ඒ ඔෆර් එක කියලා. මේක ඔයාලට ලයිෆ් ටයිම් එකටම හම්බෙන්නේ නැති එකම වතාවක් ජීවිතේදී හම්බෙන ඔෆර් එකක්. මේක මොකද්ද කියලා බලන්න අනිවාර්යෙන්ම යන්න. මේ ගැන මම YouTube එකේ මම ඔයාලට සඳහන් කරන්නේ නැහැ. මේක මගේ කෝස් එක ගත්තු අයට විතරක් දෙන ඔෆර් එකක්. මේක කියලාවත් YouTube එකේ ඉන්න අයට ලැබෙන්නේ නැහැ. ඉතින් මගේ කෝස් එක සමහර අඩු ආදායම් තියන අය මට කතා කරලා විස්තර කියනවා. ඉතින් ඒ වෙලාවට මම ඔයාලට කැමති ගාණක් දාන්න කියලා මම දාලා තියෙනවා. ඉතින් අන්න ඒ අයට වුණත් ඕන කෙනෙක්ට මගේ කෝස් එක ගත්ත මගේ කෝස් එකේ ලින්ක් එක තියෙන ඕන කෙනෙක්ට පුළුවන් මේ මම අලුතෙන් දාලා තියෙන වීඩියෝ එක බලන්න. මේක ඔයාලට හම්බෙන ලොකු chance එකක් ඔයාලා